Catch 'em all. ආයිබෝන් මගේ යාළුවෝ හැමෝටම ඔන්න අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ටෙක් පොඩ YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න යන්නේ FL Studio ගැන. ඉතින් සමහරකට ඔයගොල්ලෝ අහලා තියෙ FL Studio ගැන, සමහරකට අහලා නැතුව ඇති. ඉතින් FL Studio මුලින් ඉඳලා use කරන කෙනෙක්ට මොකද්ද මේ FL Studio කියලා දැනගන්න පුළුවන් අද මේ වීඩියෝ එකෙන්. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව FL Studio අඳුරගමු. අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ විදිහට තමයි FL Studio software එක open වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් FL Studio open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට පේන ඇති වම් අත පැත්තෙන් තියෙනවා එක එක ඉතින් මේකේ තියෙන මේ තමයි අපි සින්දුවක් මොකක් හරි දෙයක් අපි සාමාන්‍යයෙන් මේක යූස් කරන්නේ සින්දු හදන්න, DJ හදන්න ඔය එක අනම්මනම් වලට තමයි ඉතින් FL Studio යූස් කරන්නේ. ඉතින් මේකේ ගොඩක් හොඳ software එකක් acid වලට වඩා ගොඩක් කැලේ තියෙන ඉතින් ඒකයි මම මේක recommend කරන්නේ. ගොඩක් දෙනෙක් යූස් කරලා මේක යූස් කරලා තමයි සින්දුවෙම හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති වම් අත පැත්තේ තියෙනවා මේකට කියන්නේ media browser එක. ඉතින් මේකේ තියෙන ඒවා තමයි අපි ඇදලා දකුණු අත පැත්තේ තියෙන playlist එකට දාන්න. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ගොඩක් වැදගත් වෙන්නේ මේකේ තියෙනවා pack. මේකේ තියෙනවා drum ඊට පස්සේ loop ඔය අනම්මනම් ඔක්කොම තියෙනවා සංගීතයට දාලා ඕනම දෙයක් මේකේ තියෙන pack වල. ඉතින් මේ තියෙන ඔයගොල්ලන්ට පේන්නේ නැති. ඉතින් ඔයගොල්ලන්ට මේක open කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ අත්දැකීම ඔයගොල්ලන්ට අද මම කෙටියෙන් කියලා දෙන්න මේ media browser එක ගැන. ඉතින් ඊට පස්සේ අපේ drum kit ඔයගොල්ලන්ට ඇහෙනදි සද්දේ. ඉතින් ඊට පස්සේ right ඊට පස්සේ මෙතන තියෙනවා අපි මේ channel rack එක ගත්තේ මෙන්න මෙතනින්. ඉතින් අපි මෙතන තියෙන ඒවා ඉතින් අපි මෙතන තියෙන එක මෙහෙම ඇදගෙන ගිහිල්ලා මෙතනට තිබ්බට පස්සේ අපේ මෙතනට මේක ඇඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් ඊට පස්සේ ඉතින් මෙතන තියෙන channel rack 4යි. ඉතින් මේ 4ට අමතරව අපිට පුළුවන් තව add කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මේක ඇදන් ගිහිල්ලා මෙන්න මෙතන යටින් තිබ්බට පස්සේ ඒක add වෙනවා. right ඉතින් ඔයගොල්ලෝ දල අවබෝධයක් එන්නේ නැති channel rack එකට අපි media browser එකේ තියෙන ඒවා ඇදලා දාන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ විදිහට අපේ beat එක නිර්මාණය කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක වලට මේ channel rack එකට යටින් තියෙන playlist එකට ඇදලා දාන්න. ඉතින් ඕගොල්ලන්ට උඩින් පේන ඇති pattern 1 කියලා. ඉතින් මේ මෙන්න මෙතන දාන ලකුණක් එක්ක ඉතින් අපිට මේක හදා ගන්න පුළුවන් channel pattern 2 3 4 ඔහොම ඉදිරියට හදන්න පුළුවන්. ඉතින් මම මේ හදලා තියෙන channel rack එක pattern 1. ඉතින් මේක අපිට මේ playlist එකට දාන්නේ අපිට පුළුවන් මේක ගිහිල්ලා ක්ලික් කරන්න. අපිට playlist එකට ක්ලික් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති.
ඉතින් හරිම ලේසි අපිට තියෙන්නේ අපි අතනින් හදපු බීට් එක මෙතන ගිහලා ක්ලික් කරාට පස්සේ අපේ ප්ලේලිස්ට් එකට ඇඩ් වෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් හරිම ලේසි ක්ලික් කරාට පස්සේ මවුස් එක මේකට ඇඩ් වෙනවා. ඉතින් ওই විදිහට තමයි අපේ බීට් එක මේකට ඇඩ් කරන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ තියෙන පියානෝ රෝල් එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේකේ තියෙන ඒවා හදලා ඉතින් මේකට ඇඩ් කරන්න. ඉතින් මේවා ගැන නම් ලොකුවට කතා කරනවා. ඉතින් මම ඔයගොල්ලන්ට දැනගන්න තමයි මේ ගැන කිව්වේ. ඊට පස්සේ තියෙන්නේ මේ තියෙන්නේ අපේ මික්සර් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් අපේ වැඩ කරන බීට් 1 2 3 4 ඉතින් මේ හතරට අදාළව තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේකට අපේ බීට් ඇඩ් කරන ප්‍රමාණය අනුවට අපිට පුළුවන් මේකේ මික්සර් එකෙන් අපිට පාලනය කරන ශබ්දය අඩු වැඩි කරන්න. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ නැති මම අතර ශබ්දය අඩු වුණාට පස්සේ අපේ අදාළ මේක ඩ්‍රම් කිට් එකේ සිම්පල් එක තිබ්බේ ඒක අඩු වුණා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේකේ අපේ මික්සර් එක වැඩ ටික කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට සමහරක් මේ ගැන සම්පූර්ණ අවබෝධයක් එන්නේ නැතුව ඉතින් මේකට අලුත් එක්කෙනෙක්ට සාමාන්‍ය මොකක්ද FL Studio කියලා දැනගන්න ඉතින් ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා මම වීඩියෝ එක. ඉතින් ඊට පස්සේ තව දෙයක් කියන්න ඕන. ඊට පස්සේ අපි මෙතනින් හදපු බීට් එක වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. මේ තියෙන්නේ. ඉතින් මේක වැඩි කරන්න අඩු කරන්න අපි ඕන තේ නැති බීට් එක අඩු වැඩි වෙනවා. ඉතින් අන්න එකත් ගොඩක් වැදගත් සින්දුවක් හදනකොට මැච් කරන්න. ඉතින් මේකේ තව දෙයක් මේක රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති. Take 1, take 2, take 3. කොහොමද මගේ ආවේ? ඉතින් ඔයගොල්ලෝ පේනු නේද? ඉතින් අන්න එක රෙකෝඩ් කරන්නේ මෙන්න මෙතන මේ තියෙන ටික් එක. එතන ගිහිල්ලා මේක දුන්නා. hello කොහොමද මගේ ආවේ? right. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ නැති එතන රෙකෝඩ් වුණා. ඉතින් මේකේ තියෙන ගොඩක් වාසිය තමයි අපි සින්දුව අපේ ට්‍රැක් එක හදලා අපි අපිට සින්දුව කියනකොට රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් වැඩ කිට ගොඩක් තියෙන ඉතින් මේ FL Studio වල ඉතින් ඔයගොල්ලෝ දැනගන්න ඉතින් මම ඉදිරියට තව වීඩියෝ කරන්නම් මේක ගැන. ඉතින් මේ අද පොඩි දල අවබෝධයක් ගැන තමයි කට්ටියට කරේ. මේ ඉතින් මොකද හිතන්නේ වීඩියෝ ගැන අනිවාර්යයෙන්ම අදහස කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ මම ඉස්සරහට කරන මගේ YouTube channel එකේ Tek Podda YouTube channel එකේ ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න. ඊට පස්සේ bell icon එක click කරලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම Facebook fan page එක like කරන්න Tek Podda, Instagram Twitter follow කරන්න Tek Podda. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනට එන්නම්. හැමෝටම සුබ දවසක්. මතක තියාගන්න මේක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන වීඩියෝ එකක්. අනිවාර්යයෙන්ම share කරන්න. මොකද FL Studio අලුතෙන් පටන් ගන්න ඉන්න කට්ටියට දල අවබෝධයක් ගන්න මේ වීඩියෝ එකෙන් පුළුවන්. හැමෝටම ජය වේවා.